හායි ඔන්න හැමෝටම ඉතින් ඔන්න උදේ පාන්දරම ඔන්න ඔයාලට සුබම සුබ ආරංචියක් අදත් අරගෙන ආවා. ඊයේත් ඔන්න උදේ පාන්දරම මම සුබම සුබ ආරංචි ඔයාලට අරගෙන ආවා. ඒ වගේම ඔන්න අදත් ඔන්න ඔයාලට සුබම සුබ ආරංචියක් උදේ පාන්දරම අරන් ඇවිල්ලා තියෙනවා. මේ වීඩියෝ එක පුළුවන් තරම් යාළුවන්ට ෂෙයා කරන්න. තාමත් මගේ චැනල් එකට අලුත් කෙනෙක් නම් මේක මගේ අලුත් චැනල් එක. ඉතින් අලුත් චැනල් එකට තාමත් එකතු නැති කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ වීඩියෝ එකේ කියන විදිහට අනිවාර්යයෙන්ම මඟ අරින්න නැතුව ඔයාලට මේ විදිහට එකතු වෙන්න පුළුවන්. හැමදාම ඉතා ඉක්මනින්ම හරිම තොරතුරු හරියටම දැනගන්න මගේ චැනල් එකට එකතු වෙන්නේ අලුත් චැනල් එකට එකතු වෙන්නේ මෙන්න මේ විදිහට. මෙතනින් ඔයාලා ඊතලේ තියෙන තැනින් ටච් කරගන්න පෙන්න තැනින් ඊට පස්සේ ආපහු ඒ ඊතලේ තියෙන තැනින්ම ටච් කරගන්න. ඊට පස්සේ ආපහු මෙන්න මේ ඊතලේ පෙන්න තැනින් ඔයාලට ඕල් බෙල් අයිකන් එක ගාවින් ටච් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේ විදිහට මගේ අලුත් චැනල් එකට එකතු වෙන්න පුළුවන් අලුත් වීඩියෝ ඉතා ඉක්මනින්ම දැනගන්න හරි තොරතුරු හරියටම. ඔය විදිහට එකතු වුණොත් තමයි ඉතින් ඔයාලට මේ වගේ තොරතුරු ඉතා ඉක්මනින්ම දැනගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඉතින් දැනගෙන ඉවරලා මේ දේවල් ලබා ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක පුළුවන් තරම් යාළුවන්ට ෂෙයා කරන්න. ඉතින් මෙන්න මේ විදිහට ඊයේ උදේ පාන්දරමත් ඔන්න ඔයාලට දැනගන්න පුළුවන් වුණා සුබ සුබ ආරංචියක් අරගෙන ආවා. පළවෙනි අදියරට අස්වැසුම් මුදල් සිස්ටම් එකට දාලා තිබුණා. ඉතින් උදේ පාන්දරම වීඩියෝ එක අරගෙන ආවා. ඉතින් ඒ වගේම ඔන්න දෙවෙනි අදියරටත් ඔන්න සිස්ටම් එකට මුදල් දාලා තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් එක මේක ඊයේ 9ට විතර තමයි ඔන්න ඔයාලට ඊයේ රෑ 9ට විතර තමයි මෙන්න මේ විදිහට සිස්ටම් එකට මුදල් වැටුනේ. මම කිව්වා ඉතින් අර වීඩියෝ එකෙමුත් අද හවස නැත්තම් හෙට වැටෙයි කියලා. ඉතින් ඒ විදිහටම ඔන්න හවස වැටලා තිබුණා. ඉතින් මේ විදිහට සිස්ටම් එකට මුදල්. ඉතින් ඔන්න දෙවෙනි අදියරේ කට්ටියටත් දැන් පළවෙනි අදියරේ කට්ටියටත් දෙගොල්ලටම ඔන්න මුදල් වැටලා තියෙනවා. ඉතින් ඒක නිසා ඔයාලට දැන් ගිහිල්ලා බලන්න පුළුවන් හැකියාව තියෙනවා සිස්ටම් එකට ගිහිල්ලා. ඉතින් ඔයා දෙවෙනි අදියරේ කෙනෙක් නම් පළවෙනි අදියරේ කෙනෙක් නම් ඔන්න ඔයාලට සිස්ටම් එකට ගිහිල්ලා දැන් මුදල් බලන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් දෙගොල්ලටම දැන් මුදල් වැටලා තියෙන්නේ. ඉතින් ඒ ගැන තමයි තොරතුරු අරගෙන එන්න ඕනේ කියලා හිතුනේ. ඉතින් ඔන්න ඔයාලට දැන් ගිහිල්ලා බලන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම බැංකුවට එන්න කවද්ද කියලා මම වීඩියෝ එකක් අරන් එන්නම්. අදම අරන් එන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මගේ පෙත්ත එඩියුකේෂන් YouTube channel එකෙන් තමයි ඒක වීඩියෝ එක අරන් එන්නේ. ඉතින් බලන්න අනිවාර්යයෙන්ම රෙඩි වෙලා ඉන්න. තව පැයකින් විතර ඒ වීඩියෝ එකත් අරන් එනවා. බැංකුවට එන්න කවද්ද, බැංකුවට ගිහිල්ලා ගන්න පුළුවන් වෙන කවද්ද කියලාත් වීඩියෝ එක අරන් එන්න. ගිහිල්ලා එන්නම් ඔයාලා හැමෝටම සුබ දවසක්.